බර්ඩ් වොචින් නැත්තම් බර්ඩින් බර්ඩ් පැරඩයිස් බර්ඩ් වොචර්ස් පැරඩයිස් ගෙදරවත්තේ පටන් ගන්න පුළුවන්. ටිකක් දියුණු මට්ටමට බර්ඩින් පුරුදු වුණාට පස්සේ ගෙදරින් එළියට යන්නෙත් නැතුව කරන්නත් පුළුවන්. උදේට නැගිට්ටාම ඇඳේ ඉඳලම කරන්නත් පුළුවන්. ඇස් දෙකෙන් නෙමෙයි කනෙන්. බර්ඩ් වොචින් නැත්තම් බර්ඩින් කියලා කියන්නේ ලෝකේ ජනප්‍රිය විනෝදාංශයක්නේ. ලෝකේ පුරාම ගත්තොත් මිලියන ගාණක් මේ විනෝදාංශයේ යෙදෙනවා. ඒ වගේ මේ සංඛ්‍යාව වැඩි වෙමිනුත් යනවා. තව වැදගත් දෙයක් තමයි ලංකාව කුරුළු පාරාදීසයක්. ලෝකේ පුරාම ලංකාව ගැන ඒ විදිහට දන්නවා. බර්ඩ්ස් පැරඩයිස් කියලා දන්නවා වගේම බර්ඩ් වොචර්ස් පැරඩයිස් කියලාත් දන්නවා. එහෙම ලංකාවේ ඉඳලත් බර්ඩ් වොචින් කරලා නැත්නම් අපි ලොකු දෙයක් මිස් කරගත්තා වෙනවා. ඒ නිසා අපි හිතුවා බර්ඩ් වොචින් පටන් ගන්න නැත්නම් බර්ඩින් පටන් ගන්න උදව්වක් හැටියට වීඩියෝ සීරීස් එකක් කරන්න. මේ ඒකේ පළවෙනි එපිසෝඩ් එක. අපි මේ වීඩියෝ එකේ පෙන්වන මේ අපූර්ව බර්ඩ් ෆොටෝග්‍රාෆ්ස් සහ සමහර ෆුටේජ් මම නම් කරලා තියෙනවා අයෝ. ඒවා අපිට ලංකාවේ ඉන්න දක්ෂ තරුණ වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන පුනිත සතරසිංහයි. එයාගේ Instagram එකට ගිහිල්ලා බලන්න, ෆලෝ කරන්න. මේ එපිසෝඩ් එකේදී අපි බලාපොරොත්තු වෙන්නේ බර්ඩ් වොචින් කියන විනෝදාංශය අඳුරගන්න. ඒ කියන්නේ බර්ඩ් වොචින් කියන්නේ මොකක්ද? ඒකේ වැදගත්කම මොකක්ද කියන කාරණා ටික කතා කරන්න. හරි. එතකොට අපි බැලුවොත් බර්ඩ් වොචින් කියලා අපි මොකක්ද කරන්නේ කියලා මේකෙදි මූලිකව කරන්නේ කුරුල්ලන් බැලීමෙන් සහ ඇසීමෙන් හඳුනා ගැනීම. දැන් මේ බර්ඩ් වොචින් කියන පදය ඇවිල්ලා තියෙන්නේ එංගලන්තයෙන්නේ. එතකොට ඒ ආපු වචනය අනුව අපිට නිකන් හිතෙන්නේ බර්ඩ් වොචින් කියලා කිව්වහම ඒකෙන් කියවෙන්නේ කුරුල්ලෝ දිහා බලා ඉඳීම නැත්නම් කුරුල්ලන් නැරඹීම විතරයි වගේ. ඒ වුණාට ඇත්තටම බැලුවොත් එහෙම බැලීම, ඇසීම සහ නිරීක්ෂණය කියන එක පරීක්ෂාවෙන් බැලීම, වඩා හොඳින් බැලීම ඒකත් ඒ තුල තියෙනවා. ඊට අමතරව යම් ප්‍රදේශයකට, රටකට හෝ Tamanටම අලුත් කුරුල්ලන් සොයාගෙන යෑම නැත්නම් අහම්බෙන් හමුවීම, එතකොට හැසිරීම් නිරීක්ෂණය, ඊළඟට කුරුල්ලන්ගේ sannivedanaya තේරුම් ගන්න උත්සාහ කිරීම වගේ විවිධ ක්‍රියාවන් සහ තවත් බොහෝ දේ මේ තුල තියෙනවා. ඒ වගේම දැන් ඇමරිකාව ගත්තොත් ඒගොල්ලන් කියන්නේ හුඟක් වෙලාවට බර්ඩින් කියලා. බර්ඩ් වොචින් වෙනුවට මම ඒකයි වචන දෙකම සඳහන් කළේ. ඇමරිකාවේ බොහෝ දෙනෙක් සලකන්නේ බර්ඩ් වොචින් කියන එක ටිකක් කැෂුවල් වැඩක්. බර්ඩින් තමයි ඊට වඩා ටිකක් සීරියස් වැඩේ කියලා. ඒක ඉතින් ඇමරිකාව තුල තියෙන දෙයක්. ඉතින් ඒ අදහස් එළියටත් යනවා. කොහොම වුණත් අපි ලංකාවේ ගත්තාම ඒක නිකන් සමස්තයක් හැටියට ගත්තාම තමන් බර්ඩර් කෙනෙක් කිව්වත් බර්ඩ් වොචර් කෙනෙක් කිව්වත් ඒකේ ලොකු වෙනසක් නැහැ. ඇහෙනවද කුරුළු සද්ද වටපිට? දැන් අපි බලමුකෝ මේ බර්ඩ් වොචින් වැදගත් වෙන්නේ ඇයි කියලා. ඕනිම විනෝදාංශයක් අපේ හිතට ගතට දෙකටම වැදගත් වෙනවනේ. අපි ඒකෙන් සතුටු වෙන හින්දානේ කරන්නේ. අපිට යම් විදියක එක්සර්සයිස් එකක් හම්බ වෙනවා. ඉතින් ඔය කියන දේවල් බර්ඩ් වොචින් වලදීත් තියෙනවා. හැබැයි මම මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ රැහැයියෝ ටිකක් කෑ ගහනවා. මම කතා කරන එක ඇහෙනවා ඇති කියලා මම හිතනවා. නමුත් මේ රැහැයියන්ගේ සද්ද අහන්න. හරි. එතකොට මම මෙතනදී කතා කරන්න හිතුවේ මේ ඕනිම විනෝදාංශයක් වැදගත් වෙන විදිහට අමතරව බර්ඩ් වොචින් විශේෂයෙන් වැදගත් වෙන්නේ කොහොමද කියලා. එකක් තමයි මේක ඕනිම තැනක කරන්න පුළුවන් විනෝදාංශයක්. මේකට විශේෂිත තැනක් කියලා නැහැ. දැන් අපි හිතමුකෝ අපි ක්‍රිකට් ගහන්න නම් පිට්ටනියක් හරි එහෙම ඉඩක් තියෙන තැනකට යන්න ඕනේ. එහෙම විශේෂිත තැනකට යන්න ඕනි කියලා එකක් නැහැ බර්ඩ් වොචින් කරන්න. සාමාන්‍යයෙන් ලෝකේ ඕනි තැනක කුරුල්ලෝ ඉන්නවා. බර්ඩ් වොචර් කෙනෙකුට ඒ ඕනි තැනක් ඔට්ටුයි. ගෙදරවත්තේ පටන් ගන්න පුළුවන් මේ වැඩේ. ගෙදරවත්තේම කරන්නත් පුළුවන්. ඇත්තටම ටිකක් දියුණු මට්ටමට බර්ඩ් වොචින් පුරුදු වුණාට පස්සේ, කියන්නේ බර්ඩින් පුරුදු වුණාට පස්සේ ගෙදරින් එළියට යන්නෙත් නැතුව කරන්නත් පුළුවන්. උදේට නැගිට්ටාම ඇඳේ ඉඳලම කරන්නත් පුළුවන්. ඇස් දෙකෙන් නෙමෙයි, කනෙන්. මේක හරිම ෆැසිනේටිං දෙයක් කියන්නේ ඒකයි. මේකේ තව වැදගත් දෙයක් තමයි මේ විනෝදාංශයට වයස් භේදයක් නැහැ. ඕනිම වයසක කෙනෙකුට කරන්න පුළුවන් දෙයක් මේක. පොඩි ළමයින්ගේ ඉඳලා හුඟාක්ම වයස්ගත වෙච්ච කෙනෙක් දක්වා ඕනි කෙනෙකුට කරන්න පුළුවන්. අනිත් එක සාමාන්‍යයෙන් ළමා වයසෙන් හරි තරුණ වයසෙන් හරි බර්ඩ් වොචින් පටන් ගත්තාම හුඟක් වෙලාවට ඒක කෙනෙකුට ජීවිත කාලෙම ගෙනියන විනෝදාංශයක්. ඕනිම වයසක කෙනෙකුට කරන්න පුළුවන් වගේම ඕනිම වයසක කෙනෙකුට කායික සහ මානසික වාසි ලැබෙනවා. ඒක මම විශේෂයෙන්ම කියන්න ඕනි. ශිෂ්‍ය වයසේ ඉන්න අයගේ ලර්නින් ඇබිලිටිස් වැඩි දියුණු වෙනවා. ඒක බොහොම පැහැදිලිව පෙනිලක් තියෙනවා ලෝකෙ පුරාම. ඒ වගේම මගේ අත්දැකීමනුත් මම ඒක දැකලා තියෙනවා. এডুকেෂන් වලට බර්ඩ් වොචින් කොහොමද වැදගත් වෙන්නේ කියන එකට තව එක මූලිකව කියන්න පුළුවන් දෙයක් තමයි මේ ඉගෙනුම් ක්‍රියාවලිය කියන එක හොඳටම යෙදවෙනවා මේ බර්ඩ් වොචින් මම ඉස්සරහදී ඉදිරිපත් කරන්න යන මේ ක්‍රමයට බර්ඩ් වොචින් කරෝතින් ඔබ්සර්වේෂන් ස්කිල්ස් ෂාපන් වෙනවා, පැටර්න්ස් රෙකග්නයිස් කරගන්න එක. මම এডুকেෂන් පැත්තේ ලොකු දේවල් මෙතන කියන්න යන්නේ නැහැ. නමුත් නිකන් අපි සමස්තයක් විදිහට බැලුවොත් এডুকেෂන් වල තියෙන ලොකු කෑල්ලක් ඒක. පැටර්න්ස්, රටාවන්, ලෝකයේ විවිධ රටාවන්, පරිසරය වෙන්න පුළුවන්, වෙනත් දෙයක වෙන්න පුළුවන්, භෞතික විද්‍යාව වෙන්න පුළුවන්, ඕනිම දෙයක. ඒ රටාවන් හඳුනා ගැනීමේ හැකියාව සෑහෙන වැදගත්. දැන් මම මෙතනදී ඒක ගැන එක උදාහරණයක් කියන්නම්. හාවර්ඩ් මෙඩිකල් ස්කූල් එකේ
යම් කෝසස් වලට රෙජිස්ටර් වෙන ළමයින්ට තියෙන එක කොම්පොනන්ට් එකක් තමයි බර්ඩ් වොචින්. මොකද ඒකෙන් ගොඩක් ඒගොල්ලන්ගේ මෙඩිකල් ප්‍රැක්ටිස් එකට ඕනි කරන ස්කිල්ස් සහ ඒ අර ලර්නින් ඇබිලිටිස් ඩෙවලොප් වෙනවා. ඒගොල්ලෝ විශේෂයෙන් සඳහන් කරන එකක් ඒ පැටර්න් රෙකග්නිෂන් කියන එක. ඊළඟට ඔබ්සර්වේෂන් ස්කිල්ස් කියන එක. ඒ වගේම කිසියම් සිටුේෂන් එකකට ෆෝකස් කරලා ඉන්න පුළුවන්කම. এডুকেෂන් හරියට කළාද කියන්නේ එක්සෑම් එක පාස් වෙන එක වගේ එකක්. එහෙම එකක් තියෙනවනේ. ඒක වැරදි. නමුත් එහෙම එකක් තියෙනවනේ. එතකොට ඒකට වුණත් වැදගත් බර්ඩ් වොචින් වලට පුරුදු වෙන එක. ඊට බහැගෙන යනවා. එළිය රතු වේගෙන එන්නේ. හරි. තව වැදගත්කමක් තමයි බර්ඩ් වොචින් වල මේ විනෝදාංශය කෙනෙක්ව සබාදහමට ලං කරනවා. සබාදහම එක්ක හුඟක් බැඳිලා යන විනෝදාංශයක්නේ. ඉතින් ඒ නිසා සබාදහම ගැන තමන් අවට පරිසරය නැත්තම් සබාදහම ගැන තමන්ගේ තියෙන අවයර්නස් එක, තමන්ගේ තියෙන දැනීම වැඩි දියුණු වෙනවා. තව දෙයක් තමයි මේ බර්ඩ් වොචින් නිසා වෙනත් විනෝදාංශ වලට දොර ඇරෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් බර්ඩ් වොචින් නිසා ට්‍රැවල් කරන්න පෙළඹෙනවා. හයිකින්, කැම්පින් වගේ දේවල් වලට වැඩි පෙළඹීමක් ඇති වෙනවා. ඒ වගේම අර ට්‍රිප් එකකදී හයිකින්, කැම්පින් වගේ දේකදී ඇඩිෂනලි කරන්න දෙයක් එනවනේ. ඒ කියන්නේ හැම ට්‍රිප් එකකට පර්පස් එකක් එකතු වෙනවා. ඒ වගේ ඉතින් තව ගොඩක් දේවල් මේ බෙනිෆිට්ස් හැටියට කතා කරන්න පුළුවන් බර්ඩ් වොචින් වල. නමුත් මේ විනෝදාංශය මොකක්ද කියන එක දැනගන්න හැඳින්වීමක් හැටියට මේ ටික කතා කළේ. ඒ නිසා මම හිතනවා බර්ඩ් වොචින් යනු කුමක්ද කියන එක ගැන ඔය කරුණු ටික ඇති දැනට කියලා. එතකොට මේ කොටසදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය ටික. දැන් කලුවරත් වැටිගෙන එනවා. ඒ නිසා අපි අදට මෙතනින් නවත්තමු. ඔයාලා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න පුළුවන් වෙන්න බෙල් අයිකන් එක ක්ලික් කරන්න. යාළුවොත් එක්ක මේ පණිවිඩය ෂෙයා කරගන්න. ඒගොල්ලන්වත් මේ විනෝදාංශයට ඇතුළත් කරගන්න. ඔයාලගේ ප්‍රශ්න, අදහස්, යෝජනා කමෙන්ට් කරන්න. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. කුරුල් ලෝකයට මේ අඩිපාරේ යමු.